ආදීම මිනිස් මන සරල වූවක්ම විය සිතීමට නැඹුරු වී තම ලොවම අඳුරු විය එන ගැටලු විසඳන්න ගත් වෙහෙස ප්‍රබල විය විවිධ ආගම් ලෙසට එහි ඵලය ප්‍රගුණ විය සතුට උදෙසාමයයි පිළිවෙතින් පෙළ ගැසෙන අන්ධ විශ්වාස තුල ඇදහිලිම රජ කෙරින මේ ලෙසට මිනිසාගේ මිනිස් මන මුලාවින අරිය මග වැසී ගොස් පුහු දිවිය උරුම වින නිරුවතින් දැස් ඇර මනුදිවිය ඇරඹෙන්නේ අටුකොටුම පුරවමින් මදි බවම පවසන්නේ තැනක් නැත සැඟවෙන්න මරණයයි පැමිණෙන්නේ අතහැරුණ ජීවිතය කිසිත් නැහැ ගෙනියන්නේ මිනිසාගේ උරුමයයි තමා ලොව ජය ගැනුම අරුත් ධාරණය වන ධම්ම ගැන දැන ගැනුම තිලකුණුම පසක් කර බව රැහෙන් බිඳ හෙළුම බොදු බීජ වපුරමින් යුතුයකමද ඉටු කෙරුම දහම් නද මිහිරිමය සවන් වෙයි කය තුලින් හේතුඵල නියමයෙහි මහා ගැඹුර වෙත යමින් ලබන වර කල් නොදා මේ දැන්ම කලසෙන් බුදු ගුණය උරුම වෙයි ලොව එතෙර පෙන්වමින් ලෝකයෙන් එතෙර වන මග සොයා එන දනට තමාගෙම කය තුලම තුන් ලොවම ඇති ලෙසට
බුදු වදන් තව දුරට බුද්ධ දම් එහි ලෙසට දැකගතොත් හැක ඔබට පිවිසෙන්න ආරි මගට. තෙරුවන් සරණයි සැමටම. ආනන්දෙන් ප්‍රඥාවට වැඩසටහනට අද මම තෝරාගන්නේ තවත් ආකාරයක ආනන්දය ඇති කරවන, එහෙම නැත්නම් සතුට ඇති කරවන මාධ්‍යයක් වෙන කවිය, පද්‍ය කියන ක්‍රමය භාවිතා කරමින් ඔබට ධර්ම දැනුම් සමූහයක්, එහෙම නැත්නම් යථාර්ථයට බර, විද්‍යාවට බර දැනුම් එකතු කරගන්නා හැටි මේ තාක් වැඩසටහන් වලදී සිදු කළ ආකාරයටම, එනම් ගීතය පාවිච්චි කරමින් පහසුවෙන් සතුටින් ප්‍රඥාවට ගියා වගේ, යථාර්ථයට ළඟා වුණා වගේ අද අපි උත්සාහ කරමු කවිය, පද්‍ය පාවිච්චි කරමින් එම ධර්මතාවල, එහෙම නැත්නම් එම පද්‍යයේ අර්ථය තුල, අදහස් තුල ගැබ් වෙලා තියෙන යථාර්ථය සොයා ගැනීමට අද දින වැඩසටහනට මගේ අදහස් දැක්වීම සඳහා මා තෝරාගත්තේ ගායනයෙන් හඬ මුසු කළ සුමනා තලගල මහත්මිය ගායනා කරන ලබන වර කල් නොදා දැන්ම දැකගන්න කියන කවිපද පේලියයි. මෙම කවිපද රචනා කරලා තියෙන්නේ ශීලා කුලරත්න මහත්මියයි. ඒ කවිපද පේලියට අවතීර්ණ වෙන්න කලින් මම වඩාත් ප්‍රිය කරන කවි පන්තියක් ඔබට ඉදිරිපත් කරන්නට පුළුවන් නම් හොඳයි කියලා මට හිතුණා. මට මතක හැටියට ලක්මිනි පහන පත්තරය සඳහා කුමාරතුංග මුනිදාස ශූරීන් විසින් රචනා කරන ලද කවි පන්ති දෙකක් තිබුණා. ඒකේ පළවෙනි කවි පන්තිය තමයි මම මේ නිතරම මතකයේ තියාගෙන සිටින තාමත්ම අර්ථාන්විත දුකින් මිදීම සඳහා යමෙකු යම් මාර්ගයක් අනුගමනය කරනවා නම් පටන්ගත් තැන් සිට අවසානය දක්වාම ඒ හැම දෙනාම කළ යුතු එකම මඟ වෙන විමසීම සම්බන්ධව ලියා තියෙන මෙම කවිපදය. විමසුවයි යමෙක් යානම් නරකාදී, මට සුවයි එහිම යමි වෙනතක නෑදී. පැවසුවයි බොරුව සගයානම් පෑදී, පහසුවයි මෙහිම වනු ඔහු එහි යාදී. මේ කවි පන්තියේ පළවෙනි කවිපද දෙක තුල ඇති අර්ථය පමණක්ම මට සෑහෙනවා. විමසුවයි යමෙක් යානම් නරකාදී, මට සුවයි එහිම යමි වෙනතක නෑදී. ඉතින් අපි අදත් කරන්න යන්නේ කවි පන්ති කීපයක ඇති අදහස එම කවිපද රචිකාව විසින් ඉදිරිපත් කරන්නට කැමති වූ යථාර්ථවත් ධර්මය කියලා ඔවුන් හඳුනාගෙන සිටින යම් අදහස් කිහිපයක් සම්බන්ධව අපේ විමසීම යොමු කිරීමයි අද ආනන්දයෙන් ප්‍රඥාවට වැඩසටහන තුලදී අපි කරන්නේ. මෙලෙස යමෙකුගේ අදහසක්, ධර්මය යයි කියා ගන්නා අදහසක් විමසීම තුල එම තැනැත්තා කියනවා නම් ධර්මය සැක කරනවා, ධර්මය සමග තර්ක කරනවා, ඒ නිසා එවැනි කෙනෙකු යන්නේ අපායට,
නරකාදියට කියලා මේ කවි පද දෙකෙන් කියවෙන්නේ මට ඒක සැපයි කියලා. මම අනිවාර්යයෙන්ම එවැනි ධර්මතා විමසීමට ලක් කිරීම කියන එක නිතැතිම්ම කරනවා අපායට ගියා වුණත් කියලා තමයි මේ කවි පන්තියෙන් කුමාරතුංග මුනිදාස මහතා දෙන්නට හදන අදහස වෙන්නේ. ඉතින් කුමාරතුංග මුනිදාස මහතාගේ අදහස පිළිබඳව ඔබත් විමසා බලන්න. ඔහුගේ අදහස යථාර්ථවත් අදහසක්ද, සත්‍යයට, යථාර්ථයට, පරමාර්ථයට, විද්‍යාවට බර අදහසක්ද නැද්ද කියලා. ත්‍රිපිටකය තුල අපිට හමු වෙන කාලාම සූත්‍රය ඉදිරිපත් කිරීමෙනුත් කිනම් හෝ බුදුවරයෙකු අපේ ගෞතම සිද්ධාර්ථයන්න් වහන්සේ නොවුන වුණත් කිනම් හෝ යථාර්ථ අවබෝධයටපත් බුදුවරයෙකුගේ අදහසක් බව කාලාම සූත්‍රය කියවා ඇති ඔබටත් වැටහෙනවා ඇති. එහි අර්ථය මම කෙටියෙන් ඔබට මතක් කරලා දුන්නොත් පොතපතෙහි තිබුණා පරම්පරාවෙන් පැවතෙන අදහසක් මේක ධර්මතාවයක් සිද්ධාන්තයක් තමයි මේක ආදී වශයෙන් මගේ දෙමව්පිය කියලා දුන්නා මගේ ගුරුවරු කියලා දුන්නා කියලා යම් ධර්මතාවයක් ප්‍රායෝගික අර්ථයට ගන්නේ නැතුව එම ධර්මතාවය තමන්ගේ නුවණින් විමසා දැක දැනගන්න කියන අදහස කාලාම සූත්‍රය තුල ගම්‍ය වෙනවා. විමසීම අපායගාමී වන දුගතිගාමී වන පාපයක් බව එහිනම් සඳහන් වෙන්නේ නැහැ. නමුත් ඔබ දන්නවා බෞද්ධයන් යයි කියාගන්නා අපිට ඉපදුණු දා පටන්ම නිතරම දැනුමට එකතු කරන ලද ධර්මතාවයක් වන්නේ සිද්ධාන්තයක් වන්නේ බුද්ධ ධම්ම සංඝ කියන තුරුරුවන් සැක කරන්න එපා. විවේචනය කරන්න එපා. සොයා බලන්න එපා. බුද්ධ ධම්ම සංඝ සම්බන්ධව අපිව දැනුවත් කරන ධර්මතා ඒ ආකාරයෙන්ම ග්‍රහණය කරගන්න කියලා තමයි අපිට උගන්වලා තියෙන්නේ. සැක කිරීම තුලින්නේ විමසීම ඇති වෙන්නේ. ඉතින් සැක කරන්න එපා, විමසන්න එපා. එහෙමනම් ඔවුන් අනිවාර්යයෙන්ම නියත අපායගාමී වෙනවා කියලා තමයි අපට නම් උගන්වලා තිබුණේ. නිවීම සොයාගෙන යන ගවේෂකයාව නිවන සොයන තැනින්ම නවතා දැමුවේ ඔන්න ඔය ක්‍රමයටයි. දුකින් මිදීම, යථාර්ථ අවබෝධය, නිවන, විමුක්තිය, මෝක්ෂය මොන අර්ථයෙන් හැඳින්නුවත් එකම අදහසක් තමයි මේ හැම තැනකම ගැබ් වෙලා තියෙන්නේ. සියලු කෙලෙස් බන්ධනයන්ගෙන් මිදුණු බුද්ධත්වයට පත්වුණු යථාර්ථ අවබෝධයට පත්වුණු ගෞතම සිද්ධාර්ථයන්න් වහන්සේ නම් එම ස්වභාවය පිළිබඳව දක්වන්නේ මේ විදිහට. ඥානං උදපාදි, ප්‍රඥා උදපාදි, විද්‍යා උදපාදි ආදී වශයෙන් දැනුම තුල තමයි විද්‍යාව කියන හඳුනා ගැනීම සිද්ධ වෙන්නේ. විද්‍යාව හඳුනාගත හැකි බව ඥානය වෙනවා. ඒ ඥානයට අමතරව විද්‍යාව හඳුනා ගන්න හැකි තවත් ගුණයක් තමයි ප්‍රඥාව කියන ස්වභාවය. ඉතින් ඔබට වෙන ක්‍රමයක් තියනවද ඥානය සහ ප්‍රඥාව උදා කර ගැනීමට විද්‍යාව සම්බන්ධව ගවේෂණය එහෙම නැත්නම් විමසීම කියන ක්‍රමයෙන් බැහැරව නැතිනම් විදර්ශනාව කියන ක්‍රමයෙන් බැහැරව විද්‍යාව සොයා ගැනීමේ විද්‍යාව හඳුනා ගැනීමේ ක්‍රමයක් තියනවද කියලා අපිට පෙන්වා දෙන්න. විමසීම හෙවත් විදර්ශනාව වඩමින් ඥානය සහ ප්‍රඥාව එහෙම නැතිනම් නුවණැති බව සහ ප්‍රඥා ඇස පැන ඇස වඩවා ගැනීම තුල ගොඩ නැගෙන නොවෙනස් පහසුව හෙවත් දුකින් මිදීම
නිවන් අවබෝධය අපෙන් ඈත් වුණේ ගවේෂකයා අනිවාර්යෙන්ම කළ යුතු විමසීම කියන ගුණය ගවේෂණයේ මුලදීම අපෙන් වෙන් කළ නිසා. අපිට තහනම් කළ නිසා. හොඳයි එහෙමනම් අපි ශීලා කුලරත්න මහත්මිය විසින් රචනා කරන ලද කවි පන්තිය ඇතුලේ ඇති අදහස් වල ගැබ් වෙලා ඇති අවිද්‍යා සහගත දැනුම් සහ විද්‍යා සහගත දැනුම් විමසා බලමු. ගවේෂණය කරමු. විමසීම තුළ විදර්ශනාව තුළ ගොඩනැගෙන්නේ යථාර්ථයට බර ස්වභාවයක් නම් ඒ තුළ අන්තර්ගත වෙන්නේ මහා කරුණාව මහා ප්‍රඥාව මිස අන් කවරක්ද? කරුණාව සහ ප්‍රඥාව කියන ස්වභාවයන්ගෙන් තව කෙකුට හිංසාවක් පීඩාවක් නොවන බවයි මගේ අත්දැකීම. පළවෙනි කවි පන්තිය. ආදීම මිනිස් මන සරල වූවක්ම විය සිතීමට නැඹුරු වී තම ලොවම අඳුරු විය. මේ කවි පදයෙන් හැඟවෙන්නේ මනස කියන ස්වභාවය මිනිසාගේ මනස කියන ස්වභාවය ක්‍රියාත්මක වීමට පටන්ගත්තු මුල් කාලය පිළිබඳවයි. මිනිසා කියන ජාන ස්වභාවය පරිණාමය වෙමින් මේ ඉන්ද්‍රිය පද්ධතිය කියන දේහ කූඩුව සැකසීම කියන ඉතා දීර්ඝ කාල අන්තරය තුළ අවසානයට ගොඩනැගුණු ස්වභාවයක් තමයි මේ මනුස්සයා කියන සත්ව ජීවී ස්වභාවය තුළ හටගැනුණු මනේන්ද්‍රිය මොළය ආශ්‍රිත ක්‍රියාත්මක වීමේ ගුණය. එම හැකියාවට අපි මිනිස් මනස කියලා හඳුන්වන්න පුළුවන්. ඔවුන් කියනවා මේ ආදීතම මිනිස් මනස සරල එනම් කෙලෙස් වලින් බරිත නොවූ විකෘති නොවූ ශක්තියක් කියලා. මේ සරල මනස සිතීමට නැඹුරු වුණාට පස්සේ තමයිලු අඳුරු වීමට පටන් ගත්තේ. හොඳයි. මෙතන මම සරල මට්ටමින් අඳුනාගත්තු අදහසක් ඉදිරිපත් කරන්නම්. මොළය මනේන්ද්‍රිය පවතින මනුෂ්‍ය ජීවීන් ඉන්නවා සිතන්නට බැරි. ඒ කියන්නේ ගැඹුරින් විමසීම සිතීම කළ නොහැකි. මන්ද බුද්ධික වැනි දරුවන් සිතීම නිසාම නම් අඳුර අවිද්‍යාව උදා වෙන්නේ. මනස තුල අවිද්‍යාව උදා වෙන්නේ. මනස විද්‍යාවෙන් බැහැර වෙන්නේ. අර මේ ජීවිතය තුලවත් සිතන්නට බැරි එවැනි දරුවන්ට යම් මට්ටමක හෝ පිරිසුදු අඳුර අඩු මනසක් තියෙන්න ඕන නේද? මේ පළවෙනි පද්‍ය පන්තිය තුල අන්තර්ගත වෙන අදහස වෙන්නේ මනස සිතීමට නැඹුරු වීම තුල තමයි මේ අඳුරු බව අවිද්‍යාව කියන එක රජ වෙන්න පටන් ගත්තේ කියන අර්ථයනේ ධර්මතාවයක් වශයෙන් මොවුන් ඉදිරිපත් කරන්නේ. එය යථාර්ථවත් ධර්මතාවයක් නම් යථාර්ථවත් ධර්මතා තර්ක කොට බිඳ හෙලන්න බෑ. කිසිවෙකුටවත් යථාර්ථවත් අදහසක් තර්ක කොට නිෂ්ප්‍රභා කරන්න බෑ. යථාර්ථවත් අදහසක් නම් ඕන කාලයකට වළංගු වෙනවා. අතීතයට, වර්තමානයට, අනාගතයට ඕනම කාලයකට යථාර්ථවත් ධර්මතාවයක් නම් එම සිද්ධාන්තය වළංගු විය යුතුය. නිවන් මඟ
දුක කෙලවර කිරීමේ මඟ ගෞතම සිද්ධාර්ථයන්න් වහන්සේගේ දුක කෙලවර කිරීමේ ක්‍රමය මාර්ගය වැටී පවතින්නේම සිතීම තුලයි විමසීම තුලයි ආර්ය පර්යේෂණය ආර්ය ගවේෂණය කින් සච්ච ගවේෂී කියන ක්‍රමය පදනම් වෙන්නේම විමසීම තුලයි. විමසනවා කියන්නේ සිතීම තුලයි. අඳුරු වෙලා තියෙන අවිද්‍යාවෙන් බරව පවතින මනස ඉන් මුදවා ගැනීම සඳහා කරන යෝජනාව පවතින්නේ සිතීම විමසීම මතමයි. එතකොට කෙනෙකුට පණවන්න පුළුවන්ද සිතීම කියන එක නිසා මනස අඳුරු වීම ආරම්භ වුණා කියලා. ඔබත් විමසලා බලන්න. හිතන්න. මනසේ අඳුර සිතීමට නැඹුරු වීම සමගම අඳුරෙන් අඳුරට යෑම සිදු වුණා තමයි. ඝන අන්ධකාරයක් බවට පරිවර්තනය වීම සිදු වුණා තමයි. එයට හේතුව සිතීම නිසා නෙමෙයි. එම මනස තුල ඇති ශක්තියේ ස්වභාවයයි. මොළය නැමැති ඉන්ද්‍රියේ ක්‍රියාත්මක ස්වභාවය දැනුම කියලා අපිට පහසු වචනයකින් හඳුන්වන්න පුළුවන්. මොළය කියන ඉන්ද්‍රිය නිර්මාණය වෙලා තියෙන්නේම රසායනික සංයෝග ලක්ෂ සංඛ්‍යාත ප්‍රමාණයක් විවිධ ආකාරයට එකතු වීමෙන් ඇලීමෙන් එම ඇලීම නිසා ගොඩනැගුණු ශෛලීය ස්වභාවයන් පටක මට්ටමේ සිට ඉන්ද්‍රියක් බවට විකාශනය වුණා. සැකසුණා වෙනස් වුණා සංකීර්ණ වුණා. ඇලීම කියන ශක්තිය ස්වභාවය ගතිය ගුණය පාදක කොටගෙන ගොඩනැගුණු මේ මොළය මනේන්ද්‍රිය කියන ස්වභාවය තුල ක්‍රියාත්මක වීම තමයි අපි කියන්නේ හිතනවා සිතුවිලි ඇති වෙනවා කියලා. මොළය මනස තුල ඇති දත්ත දැනුම් හෙවත් ශක්තිය ගලාගෙන යෑම එහෙම නැතිනම් දැනුම ගලාගෙන යෑම තමයි අපි සිතනවා සිතුවිලි ඇති වෙනවා කියලා තව ක්‍රමවලට විස්තර කරන්නේ. මොළය තුල ගැබ් වෙලා ඇති දැනුම් එකතු කරමින් මාලයක් ලෙස ඇමිනීමට නම් සිතුවිලි මාලයක් සෑදීමට නම් එකතු කිරීමක් කළ යුතුයි. දැනුම් ඩේටා එකතු කරමින් තමයි සිතුවිලි මාලයක් සෑදිය හැක්කේ. එහෙම නැතිනම් අදහසක් අරමුණක් ගෙතිය හැක්කේ. මේ දැනුම් දත්ත ගෙතීම සඳහා භාවිතා කරන ශක්තිය වෙන්නේ අවිද්‍යාව හෙවත් ඇලීම කියන ධර්මතාවයයි. ඇලීම කියන ධර්මතාවය අවිද්‍යාව භාවිතා කරමින් ගොඩනැගෙන ගලාගෙන යන සිතුවිලි තුල ගොඩනැගෙන්නේම අවිද්‍යාව අඳුර මිස වෙන කුමක්ද? ඔබ මාලයක් සැකසීම සඳහා සිප්පි කටු භාවිතා කළොත් ඒ මාලය සිප්පි මාලයක් වෙනවා ඇරෙන්න මුතු මාලයක් වෙන්නේ නැහනේ. ඉතින් ඔබ ඔබේ අවිද්‍යා සහගත දැනුම් පාවිච්චි කරමින් අවිද්‍යා සහගත ඇලීම පාවිච්චි කරමින් ගොඩනගන සිතුවිලි මාලය තුල ගොඩනැගෙන්නේත් දිගින් දිගටම අඳුර අවිද්‍යාවම තමයි. අවිද්‍යා සහගත දැනුම් එකතු කර ගනිමින් සිටීම තුල අඳුරම රජ වෙනවා. නමුත් මනස පටන් ගැන්ම තුලත් තිබෙන්නේ අවිද්‍යාව අඳුර බව හඳුනාගත යුතුයි.
යථාර්ථවත් දැනුම් පදනම් කරගෙන සිතීම තුළ මනස අඳුරෙන් අඳුරට ගමන් කිරීම සිදුවෙන්නේ නැහැ. එවිට සිදුවෙන්නේ මනස අඳුරෙන් ආලෝකයට ගමන් කිරීමයි. ඒ ක්‍රමයට තමයි අපි මනසේ ඇති අඳුර ක්‍රමානුකූලව ඉවත් කරමින් නුවණැති බවට පත්වෙන්නේ. ඥානං උදපාදී කියන ස්වභාවය ගොඩනගා ගන්නේ. හොඳයි. එහෙමනම් ඔබට දැන් පැහැදිලි ශීලා කුරරත්න මහත්මිය ලියා පළ කළ ඇය දන්නා දහම් දැනුම තුළ මා විසින් හඳුනා ගන්නට යෙදුණු යම් පදනමක් සහිත විද්‍යාත්මක නවමු යොමු කිරීමක්. එහෙමනම් ඔබට දැන් පුළුවන් වෙන්න ඕනේ කුලරත්න මහත්මිය ඉදිරිපත් කරපු ධර්ම දැනුම වෙන ආදී සරල වූ මනස සිතීම නිසාම අඳුරු බවට පත් වුණා කියන ඔවුන් දරන අදහස තම තමන්ගේ දැනුමේ මට්ටමට තව තවත් ගැඹුරින් විමසා බැලීමට ඔබ යොමු වෙනවා ඇති කියලා මම හිතනවා. හොඳයි. අපි ඔවුන්ගේ දෙවෙනි කවිය විමසීමට භාජනය කරමු. මොකද්ද දෙවෙනි කවිය? එන ගැටලු විසඳන්න ගත් වෙහෙස ප්‍රබල විය විවිධ ආගම් ලෙසට එහි ඵලය ප්‍රගුණ විය සතුට උදෙසාම යයි පිළිවෙතින් පෙළ ගැසෙන අන්ධ විශ්වාස තුල ඇදහිලිම රජ කෙරින. හොඳයි. මම ඔවුන්ගේ ධර්ම අදහස් ගැබ් වෙලා තියෙන දෙවෙනි සහ තුන්වෙනි කවි පන්ති දෙක එකට අරගෙන මගේ අදහස් ඉදිරිපත් කරන්නම්. ඉතින් ඔබ මම අපි කවුරුත් දන්නවා මේ සිතීමට නැඹුරු වෙච්ච මොලයක් සහිත මනුස්ස ජීවියා ඉපදුණු දා පටන්ම විවිධ ආකාරයේ ගැටලු වලට මුහුණ දෙනවා. ඒක ඇත්ත. ඒක එහෙම නෙමේ කියනවා නම් යම් කෙනෙකු කියනවා නම් මට නම් ජීවිතේ කිසිම දවසක කිසිම ප්‍රශ්නයක් නැහැ, ගැටලුවක් නැහැ, පීඩාවක් නැහැ, දැවීමක් තැවීමක් දුකක් නැහැ කියලා. එහෙම අය කිසිම දවසක ධර්මය හොයන්නෙත් නැහැ තමයි. ඉතින් මේ සාකච්ඡාවල් සියල්ලක්ම විවෘත වෙන්නේ තමන්ට අවංකව මේ ගෙවන ජීවිතය තුළ දිගටම තියෙන්නේ එහෙමත් නැත්නම් වැඩි හරියක් තියෙන්නේ ප්‍රශ්නවලට අපි මුහුණ පාන ප්‍රශ්නවලට විසඳුම් සෙවීම කියන යථාර්ථය දකින අයවලුන් සඳහායි. එතකොට සිතන්නට පුළුවන් මිනිස්සයා අඳුනගත්තා මේ ජීවත් වෙනවා කියලා කියන ක්‍රියාවලිය තුළ දිගින් දිගටම අපිට ගැටලු ප්‍රශ්න පීඩාකාරී ස්වභාවයන් දුක කියන ස්වභාවයට මුහුණ දෙන්න වෙනවා කියලා. ඒ නිසා මේ හිතන්න පුළුවන් මිනිස්සයා හිතන්න පුළුවන් වෙච්ච දවසේ ඉඳලම මේ පීඩාකාරී ස්වභාවයෙන් මිදෙන්නේ කොහොමද කියලා තම තමන්ගේ දැනුමේ මට්ටමට ගවේෂණය කරන්න පටන් ගත්තා. ඉතින් අපි ජීවත් වෙනවා කියලා මේ ක්‍රියාදාමය තුල කරන්නෙත් ඔබට මට පුළුවන් විදිහට අපේ දැනුමට දැනට දීලා තියෙන අදහස් වලට අනුව අපිට එළඹෙන මේ පීඩාකාරී අතෘප්තිමත් ස්වභාවයට පිළියම් සොයමින් ඒ පීඩාව తాවකාලිකව හෝ නවතා ගැනීමට කරන ප්‍රයත්නයක් උත්සාහයක් තමයි අපි ජීවත් වෙනවා කියලා කරන්නේ. පුංචිම කාලේ අම්මලාගේ බලපෑම උඩ දෙමව්පියන්ගේ බලපෑම උඩ අපි ඉගෙන ගන්නවා. මොකද දෙමව්පියෝ හිතනවා දරුවන්ට ඉගැන්නුවොත් මනාව ඉගැන්නුවොත් ඒ දරුවන්ට ඉදිරි අනාගතයේදී මුහුණ පාන්න සිද්ධ වෙන ගැටලු ප්‍රශ්න පීඩාකාරී අවස්ථා යම් මට්ටමකට හෝ යාලට මග අරගන්න පුළුවන් වෙයි. කොහොමද හොඳ උගතෙකුට අපේ රටේ හැටියට විශාල වැටුපක් සහිත රැකියාවක් ලැබෙනවා කියලා ඔවුන් විශ්වාස කරනවා.
ඉතින් එවැනි රැකියාවක් ලබා ගන්න පුළුවන් වුණොත් මිල මුදල් අවශ්‍ය දේට අවශ්‍ය පමණ තියෙන නිසා සමාජය තුළ පිළිගන්න නිසා තම දුවා දරුවා යම් මට්ටමක හෝ පහසුවකින් සතුටකින් සැපයෙන් ජීවත් වෙයි කියලා දෙමව්පියෝ හිතනවා. ඉතින් පාසල් යන අපි හැමදාම බලන් හිටියේ කවදද මේ පාසල් ගමන නිමා වෙන්නේ. මොකද අපිට අවශ්‍ය විදිහට සෙල්ලම් කරන්න දුව පැන නටන්න අපි හැමතිස්සෙම වෙලාව සොයමින් හිටියේ. එහෙම පීඩාවෙන් හිටපු අපි ඉතින් පාසල් ජීවිතය දෙමව්පියෝ කියන නිසා පුළුවන් ඉහළ මට්ටමකින් සාර්ථකව නිමා කරන්නත් වෙහෙස වෙනවා. ඉන් පසුව අපි උත්සාහ කරනවා රැකියාවක් හොඳ රැකියාවක් සොයා ගැනීම සඳහා. ඉතින් හොඳ රැකියාවක් හොඳ වැටුපක් සහිත රැකියාවක් සොයාගත්තු අපි ඊට පස්සේ උත්සාහ කරනවා තවත් අපේ උගත්කමට සරිලන තවත් දැනුම් සම්භාරයක් එකතු කරගන්න. උපාධියක් තියෙන කෙනෙක් නම් තවත් උපාධියක් දෙකක් එකතු කර ගැනීම සඳහා මහන්සි වෙනවා. එහෙම නැති කෙනෙක් රැකියාව තුල ඉහළට යන්න ප්‍රමෝෂන් එකක් ලබා ගන්න උත්සාහවන්ත වෙනවා. ඉන්පසුව ඒ කොටස ලබා ගන්න කෙනා ඊට පස්සේ බලාගෙන ඉන්නවා රැකියාවේ පඩි තව වැඩිවීමක් වුණොත් හොඳයි කියලා. ඊට පසුව ඒ කෙනා පඩි වැඩිවීමකුත් සිදු වුණා කියමුකෝ. ඊට පස්සේ උත්සාහ කරනවා වාහනයක් ගත්තා නම් හොඳයි කියලා. ඒකත් ගත්තා කියමුකෝ. ඊට පසුව අදහසක් වෙනවා මට දැන් විවාහයක් වුණොත් හොඳයි. බිරිඳක් ස්වාමි පුරුෂයෙක් ලබා ගත්තොත් හොඳයි. ඒකත් කරගන්නවා. ඊට පසුව හිතෙනවා අපිට දරුවෙක් හදාගත්තා නම් හොඳයි. ඉතින් ඒ කොටසටත් යොමු වෙනවා. තව ටික දවසක් යනකොට ගෙයක් දොරක් හදාගත්තා නම් හොඳයි කියලා හිතෙනවා. ඉතින් ගෙයක් හදාගන්නවා. මේ ගෙදර තුල තව ටික දවසක් ඉන්නකොට හිතෙනවා මේ ගෙදරට තව කාමරයක් එකතු කරගත්තා නම් හොඳයි. එහෙම නැත්නම් ගෙදරට තව තට්ටුවක් එකතු කරගත්තා නම් හොඳයි. එහෙම නැත්නම් කොළඹට ළඟ ඉඩමක් ගත්තා නම් හොඳයි. ආදී වශයෙන් ඔබට පේනවා නිමක් නැතිව අපිට බලාපොරොත්තු කියන ඒවා ගලාගෙන එනවා. ඒ බලාපොරොත්තු ඒ කැමැත්තවල් ඉටු කර ගැනීම සඳහා යෙදෙන ප්‍රයත්නයට තමයි අපි ජීවත් වෙනවා කියලා කියන්නේ. ඔබට අපි ජීවත් වෙනවා කියලා කියන ක්‍රියාවලියට මීට වඩා අර්ථයක් එකතු කරන්න පුළුවන්ද කියලා තමන්ට අවංකව කල්පනා කරලා බලන්න. ඉතින් ওই විදිහට වියපත් වෙන අපි අවුරුදු 50-60 වෙනකොට අර සම්මත සමාජය විසින් අපිට උගන්වා තිබුණු ක්‍රමවලින් අපිට මේ දැනුණු ගැටලුකාරී ස්වභාවය, පීඩාකාරී ස්වභාවය, අතෘප්තිමත් කර බව తాවකාලිකව නවතා ගැනීමක් විනා ඒ පිපාසය දීර්ඝකාලීනව නිමාවට පත් නොවන බවක් අපි හැම කෙනාම අඳුන ගන්නවා. ඊට පස්සේ තමයි ඔය අවුරුදු 50-60 වෙන්න පටන් ගත්තාම අපි එහෙමනම් මේ දුක මේ ගැටලු සහිත අතෘප්තිමත් කර ස්වභාවයට දැනෙන ගුණයට පිළියමක් බුදුහාමුදුරුවෝ කියලා තියනවා නේද කියලා මතක් වෙන්නේ. එතකොට තමයි ධර්මය ගවේෂණය කිරීම සඳහා මුල පුරන්නේ. මේ වයස් පරතරය නිවැරදි නොවෙන්න පුළුවන්. සමහරු අවුරුදු 30-40 වගේ කාලේ ඉඳලත් හොයන කට්ටිය ඉන්නවා. එතනින් ගත යුතු වෙන්නේ වයස කියන අදහස නෙමේ. අපි හැම කෙනාම උත්සාහවන්ත වෙලා තියෙනවා සම්මත සමාජය විසින් හඳුන්වා දීපු ක්‍රමයට මේ ගැටලුකාරී ස්වභාවයට පිළියම් හොයන්න. ඒ සෙවීම තුල අපි තෘප්තියට පත් නොවන නිසා, ඒ සෙවීම නිෂ්ඨාවක් නොවන නිසා, අවසානයක් නොවන නිසා තමයි අපි ඊට පස්සේ ධර්ම දැනුම් එකතු කර ගනිමින් ඒ ලැබෙන දැනුම් හරහා මේ ගැටලුවට පිළියමක් ලැබෙයිද කියලා සෙවීමට යොහුසුළු වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා මම වගේම මේ ගැටලු වලට පිළියම් හොයපු සමහරක් බුද්ධිමතුන්ගේ අදහස් ඉගෙන ගැනීම, දැනුවත් වීම සමාජගත වෙනකොට ඒ සිද්ධාන්තවලට ආගමික නමක් ආරූඪ කරමින් හඳුන්වා දීම සිදු වුණා. එවැනි
උගත් බුද්ධිමත් ගවේෂකයන්ගේ අදහස් ආගම් වශයෙන් වෙනස් වෙනකොට විකෘති වෙනකොට සමාජයට එකතු වෙනකොට ඔවුනගේ මූලික හඳුනා ගැනීම් අභිබවා නොයෙකුත් අලුත් අදහස් එම බුද්ධිමතුන්ගේ සොයා ගැනීම් වලට එකතු වෙන්න වුණා. එහෙම එකතු වුණාට පස්සේ තමයි අපි මේ ආගම කියන වචනය පාවිච්චි කරමින් එවැනි බුද්ධිමතුන්ගේ ඉගැන්වීම් නම් කරන්නේ. ආගම කියන පදය හඳුන්වන්නේ මෙන්න මේ විදිහට මිනිසාට තම ජීවිතයේ අරමුණු පැවැත්ම වටහා ගැනීමට මානසික සහනයක් ලබා ගැනීමටත් උපකාර වන ඉගැන්වීම් අඩංගු මාර්ගෝපදේශකයක් තමයි ආගම කියන්නේ. ඒ තුල අඩංගු වෙනවා කියලා වුන් කියනවා පළවෙනිව ඇදහිලි සහ විශ්වාස, දෙවෙනුව ආචාර ධර්ම සහ වත්පිළිවෙත් කියන කොටස සහ ඔවුන්ගේ අදහස් අඩංගු කර සකසන ලද ශුද්ධ වූ ග්‍රන්ථ. ඔබ දන්නවා දැනට ලෝකේ පවතින ප්‍රධාන ආගම් වල ග්‍රන්ථ කීපයක් තමයි ත්‍රිපිටකය, කුරාණය, බයිබලය වැනි ග්‍රන්ථ. ඔබ දන්නවා. නමුත් බොහෝමයක් දාර්ශනිකයන්, උගතුන්, බුද්ධිමතුන් මේ මිනිසා ජීවත් වෙනවා කියලා කියනකොට මුහුණ පාන මේ අතෘප්තිමත් පීඩාකාරී ස්වභාවයට යම් ඔසුවක් සෙවීම අර්ථ දැක්විය හැක්කේ දාර්ශනික ගවේෂණයක් ලෙසයි. ආගමික නැඹුරුවක් තුල කෙරුණු සොයා ගැනීමුත් නැතුව නෙමේ. ඒ කියන්නේ සමහරක් ගවේෂකයෝ එම පීඩාකාරී ස්වභාවය සඳහා ඔවුන්ගේ යෝජනා වුණේ යාග හෝම පූජා විධි. යාග හෝම කිරීමෙන්, පුද පූජා කිරීමෙන් තමන්ට මේ දැනෙන පීඩාකාරී ස්වභාවයෙන් මිදෙන්න පුළුවන් කියලා විශ්වාසයෙන් භක්තියෙන් යුතුව ඒ ඇදහිලි වත්පිළිවෙත්වල නිරත වීමෙන් කෙනෙකුට යම්කිසි ආකාරයක වූ මානසික සුවයක් తాවකාලිකව ලැබෙන්න පුළුවන්. නමුත් අපි මේ කතා බහ කරන ගෞතම සිද්ධාර්ථයන්න් වහන්සේගේ ඉගැන්වීම් සොයා ගැනීම එවැනි හුදු ඇදහිලි භක්තිය විශ්වාසය මත පදනම් කරගත්තු පූජා විධි, යාග හෝම විධි යොදා ගනිමින් ලබා දෙන తాවකාලික පැලැස්තර විසඳුමක් නෙමේ. නමුත් ඔබ මම දන්නවා බුද්ධාගම කියලා දැනට අපි පාවිච්චි කරන අදහස්, දැනුම් පද්ධතිය, ඒ වත්පිළිවෙත් තනිකරම මේ ආගමික විධික්‍රමයක් තුල තමයි ගලාගෙන යන්නේ. බෝධි පූජා, දානමාන, සිල් සමාදන් වීම, පන්සිල් ගන්න දේවල්, බෝධි පූජා, බුද්ධ පූජා, ගිලම්පස පූජා ආදී වත්පිළිවෙත් ආගමික මුහුණුවරක් ගත්තු මාර්ගෝපදේශයක කොටස් මිසක් ගෞතම සිද්ධාර්ථයන්න් වහන්සේගේ ඉදිරිපත් කිරීම වෙච්ච දාර්ශනික මාර්ගෝපදේශයක ලක්ෂණ නෙමේ. ඉතින් ඔබ මම අපි හැම කෙනාම අපිටම ප්‍රත්‍යක්ෂයි දැනට අපිට දැනෙන අතෘප්තිමත් කර පීඩාකාරී ගැටලු සහිත සිද්ධි වලට අපි මුහුණ දෙනකොට ඒ සඳහා අපි මේ බෝධි පූජා, දානමාන, වත්පිළිවෙත් කරානේ. ඔබ මම අපි හැම කෙනාම මේවා කරා. එතකොට මේ ක්‍රමය තුල ඒ ගැටලුකාරී ස්වභාවයන්ට අපිට සදාකාලික පිළිතුරක් ලැබුණාද? අඩුතරමේ යම් දීර්ඝකාලීනව පවතින උත්තරයක් ලැබුණාද? නෑ නේද? එක ගැටලුවකට උත්තරයක් හොයලා ඉවර වෙනකොට තව ගැටලුවක් අපිට ඉදිරිපත් වෙනවා. බෝධි පූජා වලින් හරියන්නේ නැතිකොට දේවාල ගානේ යනවා. අංජනම් බලන තැන්වලට යනවා. කේන්දර බලන තැන්වලට යනවා. ඔවුන් කියන පූජා විධිකම කරනවා. බුද්ධ ආගමෙන් බැරි නම්, හින්දු ආගමෙන් බැරි නම්, කතෝලික ආගමෙන් වේවා ඕනම ආගමකින් කෙරෙන වත්පිළිවෙත් සපුරාලමින් අපිට මූණ දෙන්න සිදුණු
වෙච්ච ගැටලුවලට අවිද්‍යා සහගත සම්මත ලෝකය යෝජනා කරලා තිබිච්ච ක්‍රම හැම එකක්ම අපි ප්‍රායෝගික කරලා බැලුවා. නමුත් ඒ එකදු ක්‍රමයකින්වත් අපි මුහුණ දෙන මේ අතෘප්තිය පීඩාකාරී දැවෙන තැවෙන ගුණයට ගැටලුවලට කාලයක් පවතින විසඳුමක් සතුටක් පහසුවක් සුවයක් ලබා දෙන්න හැකි වුණේ නැහැ. ඉතින් මේ නෝනා මහත්මිය කියන විදිහට ගැටලුවලට උත්තර හොයන්න කියලා සූදානම් වෙන අපි සතුට සෙවීම සඳහා පහසුව සෙවීම සඳහා පීඩාවෙන් ඉවත්වීම සඳහා ක්‍රමයක් පිළිවෙලක් සොයන අපි අන්ධ විශ්වාස තුළ ඇදහිලිම තුළ ජීවිතය ගලාගෙන යෑමට සැලැස්සුවා. හොඳයි, මේ කුලරත්න මහත්මියගේ 4 වෙනි කවියත් මේ කොටසටම එක් කරමින් මම මුල් කවි පද 4 පිළිබඳව මගේ අදහස් එකතු කිරීම නවත්තනවා. මේ ලෙසට මිනිසාගේ මිනිස් මන මුලා විය අරිය මග වැසී ගොස් පුහු දිවිය උරුම වින. ඉතින් ඇය කියන මේ කොටස සත්‍යයක්. මේ විදිහට ගැටලුවලට පීඩාවලට උත්තර හොයන්න යොමු වෙච්ච අපි ආර්ය මාර්ගය, ඒ කියන්නේ ගෞතම සිද්ධාර්ථයන්න් වහන්සේ පෙන්වා දීපු සත්‍ය මග තවදුරටත් වසා දමා ගනිමින් අඳුර තුලම පුහු දිවියක් උරුම කරගෙන ජීවිතය පවත්වාගෙන යනවා. හොඳයි, මේ මහත්මියගේ පළවෙනි කවි 4 සම්බන්ධයෙන් මගේ අදහස මං ඉදිරිපත් කරා. ඒ සම්බන්ධව ඔබේ අදහස් ඔබට කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරලා ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම ඔබට අපිත් සමග සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඒ සඳහා අංක 2ක් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා. ඔබට අදහස් මාරු කර ගැනීමට කැමති නම් ඒ අංක 2 ඔස්සේ අපි සමග සම්බන්ධ වෙන්නත් පුළුවන්. සුමනා තලගල සහ ශීලා කුලරත්න මහත්මියගේ ලබනවර කල් නොදා දැන්ම දැක ගන්න කියන කවි පන්තියෙන් කවි 4ක් සම්බන්ධව අදහස් දැක්වීමක් තමයි අපි අද කළේ. මා බලාපොරොත්තු වෙනවා ඔවුන්ගේ එම කවි පන්තියේ අඩංගු ඉතුරු කවි කිහිපයටත් හැකි අවස්ථාවක මෙවැනි අදහස් එකතු කරමින් ඔබවත් යම් මට්ටමක විමර්ශනශීලී විද්‍යාත්මක ගවේෂණයකට යොමු කිරීමට ඇදහිලි විශ්වාස භක්තිය පුද පූජා ආචාර ධර්ම වත්පිළිවෙත් වලින් බැහැර වෙලා යථාර්ථවත් දැකීමකට තර්කානුකූලව විද්‍යානුකූලව ජීවිතයේ අරමුණ සහ පැවැත්ම පිළිබඳ ගවේෂණයකට විමසීමකට ඔබවත් යොමු කිරීමයි මේ සෑම සාකච්ඡාවකම ඒකායන අරමුණ. ඔබ සැමට තෙරුවන් සරණයි.